Tipia salana, sura anganada situna. Kahe karakanela. Hiri vachina, hatta vatta goda galuva. Kulundule adarena. මට ගොඩ දවසකින් පීසා හදන්න බැරි වුණා. ඉතින් මට හිතුණා අද ඩිනර් එකට පීසා හදන්න ඕනේ කියලා. ඉතින් ඔයාලා දන්නවනේ විශේෂ කෑමක් හැදුවොත් මම ඒකේ රෙසිපි එක ඔයත් එක්ක ෂෙයා කරනවා කියලා. ඉතින් ඒක නිසා ඔන්න මම පීසා එක හදද්දි වීඩියෝ එකකුත් ගත්තා. මුලින්ම මම මේ පීසා එකට ඊස්ට් එක ඇක්ටිව් වෙන්න තියාගන්න හදන්නේ. මම ගත්ත ඉන්ස්ටන්ට් ඊස්ට් එක මේ වගේ මද උණු වතුරට ඊස්ට් එකෙන් තේ හැන්දක් දාලා ඒකට සීනි තේ හැන්දකුත් දාලා ඒක හොඳට කලවම් කරලා වහලා විනාඩි 15ක් විතර තියනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඊස්ට් එක හොඳ තත්ත්වයේ තියනවාද කොහොමද කියලා. මොකද පීසා වගේ දෙයක් හදනවා කියන්නේ ඉතින් ටිකක් මේ හරියට බලලා කරන්න ඕනේ. කොහොම කරලා පීසා ඩෝ එක හරියට පිපුරේ නැත්නම් එහෙම හැමදේම ඉවරයිනේ. ඒක නිසා කෝකටත් හොඳයි ඊස්ට් එක මුලින්ම ඇක්ටිව් වෙනවද කියලා බලලම වැඩේ කරගන්න එක. ඊ අතරේ මම ඔයාලට පොඩි වඩුවක් පෙන්නන්නම්කෝ. ඔයාලට මතකද මම කීසරේ වීඩියෝ එකකින් පෙන්නුවා තක්කාලි ගස් වර්ගයක්. ඔන්න ඒකේ ගෙඩි ඇවිල්ලා තියෙනවා. ඉතින් මට හරියම සතුටුයි. ඉතින් මම මේ බලාගෙන ඉන්නේ කවද්ද මේ ගෙඩි ටික කඩා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ නිකම්ම හදපු ගහක් හොඳට පැලවෙලා තියෙනවා. ඔන්න මට තව දෙයක් අමතක වෙලා තිබ්බේ. ඒ තමයි මම චිකන් පීසනේ හදන්නේ. ඒක නිසා මම චිකන් එකත් එළියෙන් තියාගන්නවා. පස්සේ හදා ගන්න ඕන නිසා කූල් බහින්න. ඔන්න දැන් විනාඩි 15කටත් වඩා ගිහිල්ලා මම ඇත්තටම මේ විනාඩි 10කින් විතර බැලුවා. දාපු ඊස්ට් එක ඇක්ටිව් වෙලා තිබ්බේ නෑ. ඊට පස්සේ මම කරපු වැඩේ තව භාජනයකට ඒ පැකට් එකෙන්ම වෙනම ටිකක් හදලා බලුවා. දැන් බලන්න මේ කලින් දාපු එක මේ පස්සේ දාපු එක තමයි මේ පොඩි කප් එකේ තියෙන්නේ. ඉතින් ඒක ඇක්ටිව් වෙලා තියෙනවා. අනිත් එක ඇක්ටිව් වෙලා නැහැ. ඊස්ට් එක හරියට ඇක්ටිව් වෙලා නම් මෙන්න මේ වගේ හොඳට පෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මොකද්ද හේතුව කියන මටත් හිතා ගන්න බෑ. සමහර විට වතුරක ටිකක් ලස්සන වැඩි වුණාද දන්නේ නැහැ. වතුර එකත් ගොඩාක් රස්නේ වුණාම ඊස්ට් එක ඇක්ටිව් වෙන්නේ නැහැ. ඊස්ට් එක මේ සවුත් වෙනවා. දැන් මම හොඳ ඊස්ට් එක අර භාජනයට දාගෙන ඊට පස්සේ පාන් පිටි එකතු කරගන්නවා. මම මෙතන අද පීස 3ක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා පාන් පිටි ග්‍රෑම් 350ක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ එකතු කරගත්තේ පොල් තෙල් හරි එහෙම නැත්නම් ඔයාලට ඔලිව් තෙල් හරි එළවලු තෙල් එකක් හරි මේකට එකතු කරගන්න පුළුවන්. ඒකෙන් මේස හැඳි දෙකක් විතර මම දාගත්තා. ඊට පස්සේ මුලින්ම ඩෝ එක නීට් කරගන්න ඕනේ. නීට් කරගද්දි මේ වගේ පිටි මදි නම් තව පිටි එකතු කරගන්න ඕනේ. මුලින්ම අපි ඔක්කොම ටික ඩෝ එක නීට් කරගෙනීමකෝ. දැන් පීසා එක හොඳ සොෆ්ට් විදිහට රසට එන්න බලපාන ප්‍රධානතම දේ තමයි මේ ඩෝ එක නීට් කරන විදිහ. මට කියන්න බැන්න මම ලුණුත් දාගත්ත ඩෝ එකට ලුණුත් එකතු කරගන්න. ඉතින් ඒක නිසා මේක සාමාන්‍ය විනාඩි 5ක් 10ක් විතර හොඳට නීට් කරගත්තොත් එහෙම ඔයාලට හොඳ සොෆ්ට් පීසා එකක් හදාගන්න පුළුවන්. මම ඒක නිසා පොඩ්ඩක් පෙන්නන්නම් නීට් කරගන්න විදිහ. ඔයා අහලා තියෙනවද ග්ලූටන් කියලා දෙයක්? ග්ලූටන් කියන්නේ පාන් පිටිවල තියෙන ප්‍රෝටීන් එකක්. ඉතින් මේ ප්‍රෝටීන් එක තියෙන නිසා තමයි මේ අපි පීසා හදාද්දී, බනිස් හදාද්දී, පාන් හදාද්දී හොඳට සොෆ්ට් එකට ලස්සනට එන්නේ. ඉතින් ඒක නිසා මේ වගේ හොඳට ඩෝ එක නීට් කරද්දී මේ ග්ලූටන් කියන ප්‍රෝටීන් එක පාන් පිටියකින් ඇක්ටිව් වෙනවා. අන්න එතකොට මේ පීසා ඩෝ එක හොඳ සොෆ්ට් එකට නීට් එකට අපිට ගන්න පුළුවන්. ඒක නිසා තමයි මේක හොඳට නීට් කරගන්න කියන්නේ. ඉතින් ඒක නිසා මේක විනාඩි 8ක් 9ක් විතර නීට් කරගත්තාම ඔයාටම තේරෙවි මෙන්න මේ වගේ සොෆ්ට් එකට තියනවා ඩෝ එක. වගේ අතට තේරෙනවා අල්ලවුවාම. ඕල් ට්‍රික් එක තමයි මෙන්න මේ වගේ ඇඟිල්ල තියලා බලනවා ඩෝ එකට. එතකොට මේක උඩට එනවනම් අපි හොඳට නීට් කරගෙන තියන්නේ. දැන් ඩෝ එක හොඳට නීට් කරලානේ තියෙන්නේ. මම මේ භාජනයට තෙල් ටිකක් දාලා පීසා ඩෝ එක තියලා ඒක උඩට තව තෙල් ටිකක් දාලා මේක වහලා තියෙනවා. මොකද ඩෝ එකට තෙල් දාන්නේ මේක වේලෙන නිසා. සාමාන්‍යයෙන් පැය 2ක් විතර මේක තියෙන්න ඕනේ හොඳට. ඊට පස්සේ තමයි ඊටු වැඩ ටික කරන්නේ.
ඒ අතර දැන් මං හිතුවා චිකන් ටික ලෑස්ති කරගෙන මේකට අවශ්‍ය අනිත් දේවල් ටික ලෑස්ති කරගන්න. එතකොට ලේසි අපිට හවස පීසා එක හදාගන්න. පීස් එකට දාගන්න චිකන් එක මම නිකන් ෆ්‍රයි කරලා වගේ ගන්න බැලුවේ. ඉතින් චිකන් එක මතක තියාගන්න කටු නැති චිකන් ගන්න. චිකන් බ්‍රෙස්ට් එකෙන් ගන්නවා නම් වඩාත් හොඳයි. මම චිකන් බ්‍රෙස්ට් එකයි තව කෑලි ගන්න පුළුවන් චිකන් ටිකයි විතරක් අරගෙන අනිත් ටික ෆ්‍රිජ් එකට දාගන්නවා. ඊට පස්සේ මේක පොඩියට කපා ගන්නවා. හොඳට හොදලා තියෙන දැන් චිකන් ටික. මේ තියෙන චිකන් එක ඉතුරු වෙච්ච කටු ටික මම මේ ටික වෙනම පොඩි බාස්කට් එකකට දාගන්නවා. මේකෙන් මට සුප් එකක් හදාගන්න පුළුවන්. මම ප්ලෑන් කරගෙන ඉන්නේ නූඩල්ස් සුප් එකක් වගේ හදාගන්න. දැන් මේ චිකන් ටික මම මේ හොදලා තියෙන්නේ කොහොමද? මම මේ පොඩිම කෑලි වලට තමයි මේ ටික කපා ගත්තේ. දැන් මේක පොඩ්ඩක් ලුණු අනම්මනන් ටික දාලා සීසන් කරලා ෆ්‍රිජ් එකේ තියාගමු. එතකොට අවශ්‍ය වෙලාවට අපිට ගන්න හරි ලේසියි. ලුණු කහ ගම්මිරිස් මිරිස් කුඩු මම මේ දාගන්නේ garlic powder එකයි onion powder එකයි. ඒක තියෙනවා නම් ඔයාලට දාගන්න නැත්නම් garlic paste එක වගේ දාගන්න පුළුවන්. මේ හොඳට grind කරලා මේ ඒ ටික ඔක්කොම හොඳට අනලා මේ chicken breast එකට මම ෆ්‍රිජ් එකට දාගන්නවා. ෆ්‍රිජ් එකේ freezer එකට නෙවෙයි දාගන්නේ. සාමාන්‍ය කොටසේ තමයි තියාගන්නේ. අපි හවසට ගන්න නිසා. ඊට පස්සේ මම මේ දැන් දවල්ටත් උයා ගන්නත් ඕනේ. මේ කිරිමාළු වගේක් තිබ්බ මම මේක මේ වගේ පොඩියට කපා ගන්නවා. මොකද මම හිතාගෙන ඉන්නවා මේකෙන් ටිකක් පීස් එකකටත් දාගන්න. ඒත් එකම දවල්ට කණ්ඩත් ගන්න හිතාගෙන ඉන්නේ. ඒක නිසා මම දැන් ඒ ටිකත් මේ කපා ගන්නවා. කිරිමාළු එක කපාගෙන මම මේකට මේ වගේ දෙහි ටිකක් මිරිකලා දාලා මේක පොඩ්ඩක් පැත්තකින් තියනවා වහලා. ඒ අතරේ මම මේ පොඩි ගමනක් යන්න හදන්නේ. මොකද පීසා සෝස් එක හදාගන්න තක්කාලි නෑ මල් ළඟ. ඉතින් මම පොඩ්ඩක් එළවලු කඩේට ආවා තක්කාලි ටිකක් අරන් යන්න පීසා සෝස් එකට. තරත් වෙනස් එකක් තියෙනවා. මේ දවස්වල ඉතින් එළවලු නම් හරිම ගණන්. මේ දැන් නම් චුට්ටක් ගණන් අඩු වෙලා කියලා තමයි කිව්වේ. මම තක්කාලි ග්‍රෑම් 500ක් වගේ වෙන්න තමයි ගත්තේ. ගොඩක් ගත්තේ නැහැ. බෙලි තිබ්බා. මට ආසයි හිතුණා මම බෙලි ගෙඩි දෙක තුනකුත් ගත්තා. තා පොඩි පොඩි එළවලු ටිකකුත් අරගෙන මම ඉක්මනට ගෙදර එනවා. වෙන කොහෙවත් යන්නේ නැහැ. ඔන්න මම ඉක්මනින්ම ගෙදර ආවා. මොකද දැන් මට වැඩ ගොඩාක් තියෙනවා. තව පීසා සෝස් එක හදා ගන්න තියෙනවා. එළවලු ටික කපා ගන්න තියෙනවා. ඒ විතරක් නෙවෙයි දවල්ට උයා ගන්නත් තියෙනවා. මොකද දවල්ට කාලත් නැහැ මන් තව. වතුර වැඩ ටික පටන් ගන්න කලින් වතුර වීදුරුවක් පීලා විනාඩි 5ක් විතර මහන්සි ඇරලම පටන් ගන්න තමයි හිතුවේ. මේ තියෙන මම අර කලින් දෙහි ටික දාලා ගිය මේ මාළු එක මම ඒකට ලුණු මිරිස් කුඩු කහ කුඩු ගම්මිරිස් කුඩු garlic powder ටිකක් දාලා මේක හොඳට මේ වගේ අනා ගන්නවා.
ඊට පස්සේ මේ දාගන්න මැජික් එක. මොකද මේකෙන් තමයි මේකට මාරම රසක් එන්නේ. මම මේ කඩල පිටි ටිකක් තමයි මේකට දාගන්නේ. මේ මාළු එක පොඩියට කපලා කඩල පිටි දාලා හොඳට ෆ්‍රයි කරාම ඇත්තටම චිකන් වගේ ඒ තරමටම රසයි. කිරි මාළු ගන්න මේ විදිහට හදලා බලන්න හරිම රසයි. ඊට පස්සේ දැන් මම මේ දවල්ට උයා ගන්න හදන්නේ. අද මම කට්ට කරවල හොද්දක් හදලා ඊට පස්සේ ආබරැල්ල මාළුවක් හදලා කොළමැල්ල මොකොත් එක්ක කන්න තමයි හිතාගෙන ඉන්නේ. පරිප්පුත් තියෙනවා කලින් හදපු. මේක මම අද දවල්ටයි ඊට පස්සේ ඉතුරු ටික ෆ්‍රිජ් එකට දාගන්නවා. ඊට පස්සේ ෆ්‍රිජ් එකට දාලා හෙට දවල්ටත් කැමරේට ගන්නවා. ඒක නිසා තමයි මේ ටික ඔක්කොම හදාගන්නේ. මේ කරවල හොද්දනම් හරියම රසට තිබ්බ. මම ඔයාලට ඊළඟ සැරේ කියලා දෙන්නම්කෝ කොහොමද මේක හදාගන්නේ කියලා. මම හරි ආසාවෙන් කෑවේ. ඔන්න ඒ අතරේ පොඩි පින්නකුත් වෙනවා. මම මේ රෙදි ටික එළියට දාලා තිබ්බේ ටක් ගාලා ගත්තා ගිහිල්ලා. ගෝවකුල පැල්ලුමක් මම මේ හදාගත්තේ. ඉතින් දවල්ට කාලම ඉන්න බැලුවා අනිත් වැඩ ටික කරගන්න කලින්. දැන් මේ පන් අර කලින් හදාගත්ත ඩෝ එක හොඳට පිපිලා තියෙනවා. දැන් ඇත්තටම පැය දෙකකටත් වඩා ගිහිලා තියෙන. පැය 3කටම ලඟ වෙන්න ගිහිලා තිබ්බේ. මම පොඩ්ඩක් වෙලා තිබ්බා. මොකද මගේ වැඩත් එක්ක මට මේක කරගන්න බැරි වුණා. මම කිව්වා මම පීසා 3ක් හදාගන්නවා කියලානේ. බෝල 3කට කඩා ගන්නවා. දැන් ඔයාලට මේ ඩෝ එක අල්ලද්දි තේරෙවි හරියට පුළුන් වගේ. හරිම සොෆ්ට් එකට තියෙන්නේ. ඔයා හරියට මේක ඩෝ එක නීට් කරලා හරියට මේ වැඩේ කරගත්තා නම් ඔයාගේ අතට තේරෙවි මේක මාරම විදියට මාරම සොෆ්ට්. ඒ වගේම පොඩි ස්ට්‍රෙචි ගතියකුත් තියෙනවා. අර මං කිව්වේ ග්ලූටන් එක ඇක්ටිව් වෙලා තමයි තියෙන්නේ. අන්න එතකොට තමයි මේ හොඳට ස්ට්‍රෙචි වෙලා තියෙන්නේ. දැන් මම මේ වගේ බෝල 3කට කඩාගෙන මේක ආයෙ වහලා තියෙනවා. සාමාන්‍යයෙන් පැය 2ක් 3ක් විතර තිබ්බනම් ප්‍රමාණවත්. දැන් මම රැයටනේ හදාගන්නේ. ඉතින් ඒක නිසා දැන් වහලා හොමම තියෙනවා. අවශ්‍ය වෙලාවට හදාගන්න. ඒ අතර ඔන්න මට වරකත් හම්බුණා. දැන් මම දවල්ට මාළු ටික කන්න බෙද ගන්නවා කියවට මට ඇත්තටම මාළු ටික බෙද ගන්න අමතක වුණා. ඊට පස්සේ මේ හස්බන්ඩ් ආව මම එයාට තමයි මාළු ටික බෙදලා හදාගන්නේ. මේ අනිත් එක පීස් එකකට දාගන්න පුළුවන්. මේ බලන්න මේක හරියම ක්‍රිස්පියට තියෙනවා. ඒ වගේම මාරම රසයි මේක. මේක try කරලා බලන්න ඔයාලා ආයේ කිරිමාළු ගෙනාවා අපි ගෙදරට. දැන් ඕන හවසුත් වෙලා දැන් මං හිතුවා සෝස් එකයි අනිත් දේවල් ටිකයි ලෑස්ති කරගන්න ඕනේ කියලා. සෝස් එකට ඕන දේවල් ටික තමයි මේ තියෙන්නේ. මම ලුණු ගෙඩියක්ම දාගන්නවා. තක්කාලි නම් වැඩිපුර ඕන තරමක් දාගන්න පුළුවන් මේකට. සුදු ලුණු ටිකක්. ඊට අමතරව මම මේ මිරිස් ටික තමයි ගත්තේ. ඔයාලට අමු මිරිස් වගේ තියෙනවනම් ඒව ගන්නත් පුළුවන්. මේ තක්කාලි මම මේ ලොකු ගාණක් දීලා ගත්තේ. ඒ වුණාට මේ ගෙඩි 4-5ක් විතර අයින් කරන්න උනා. මොකද මේ වගේ පණුව හිටියා. ඔලිව් ඔයිල් ටිකක් තමයි මම දාගන්නේ සෝස් එකට. හරි රසයි ඔලිව් ඔයිල් දාගත්තාම. හැබැයි ඔයාලට තියෙන තෙල් එකක් දාගන්න පුළුවන්. තක්කාලි ටික මම මේ වගේ දාගන්නවා. ඒතර මේ සෝස් එක මේ මම නිකන් ඔහේ හිතලා හැදුවේ. හැබැයි හරි රසට ආවා. තක්කාලි ටික දාලා ලුණු ටිකක් මේකට දාලා සුදු ලුණු ටිකක් දාලා මූඩිය වහලා තියන්න ලිපේ ගින්දර අඩු කරලා සාමාන්‍යයෙන් විනාඩි 2-3ක් විතර තක්කාලි එකයි අනිත් ඒවල් ටිකයි ඔක්කොම හොඳට තැම්බෙනකන්
තක්කාලි එක හොඳට තැම්බුණා කියලා දැනගන්න පුළුවන්. මේකේ මේ අයින් පොත්ත මේ වගේ අයින් වෙනවා. ඔයාලට කැමති නම් මේකේ පොතු ටිකත් අයින් කරගන්න පුළුවන් වෙනමම. මම නම් පොතු ටිකත් එක්කම දාගන්නේ. මේක දැන් පොඩ්ඩක් කලවම් කරගන්න. මම අර මිරිස් ටිකත් මේ වෙලාවේ තමයි දාගන්නේ. ඊට පස්සේ මේකට මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. තව ලුණු කුඩු ටිකක් දාගන්නවා. ඊට පස්සේ හර්බ්ස් ටිකක් මම දාගන්නවා. ඒක නම් අනිවාර්ය නෑ. තියෙනවා නම් දාගන්න පුළුවන්. පිස්සා එකේ හොඳ රසක් එනවා. හරි රස එනවා හර්බ්ස් එහෙම දාගත්තාම. පස්සේ මම මේ තක්කාලි සෝස් ටිකක් තමයි දාගන්නේ. තක්කාලි සෝස් ටිකක් හරි කෙචප් ටිකක් හරි දාගන්නවා මම අන්තිමේටම. දැන් මේක නිවුණාට පස්සේ බ්ලෙන්ඩර් කරගන්න තියෙන්නේ. ඒ අතරේ මම පීස් එකට දාගන්න ඕනේ බෙල් පෙපර්ස් ලුණු ටික එහෙම කපා ගන්නවා. ලුණුත් මම කොටු හැඩයට තමයි කපා ගන්නෙ. ඉතින් මේ දෙක තමයි අද මම දාගන්නේ. ඉතින් ඔයාලා දන්න ඕනේ කැමති විදිහකට එළවලු දාගන්න පුළුවන් තියෙන විදිහට මැච් වෙන විදිහට. දැන් මම අර හදාගත්ත තක්කාලි මිශ්‍රණය නිවිලා තියෙන. දැන් මම ඒක මේ බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්නවා. ඒ අතරේ තව ඔලිව් ඔයිල් ටිකක් දාලා මම අර කරේ සීසන් කරගත්ත චිකන් ටික තියෙන්නේ. ඒ ටිකත් බෙද ගන්නවා. ගන් චූටි කෑලි නිසා ගොඩාක් වෙලා මේවා ෆ්‍රයි කරගන්න ඕනේ නැහැ. මූඩිය වහන්න නැතුව හොඳට දෙපැත්තෙන් ෆ්‍රයි වෙන්න දෙන්න. මේ බලන්නකො සෝස් එක හරිම පීස්සා සෝස් එක පාටට ලස්සනට තියෙනවා. ඒ වගේම මේක මාරම රසයි. මේ සෝස් එක මොවට ඕන පැස්ට් එකක් හදන්න උනත් පාවිච්චි කරගන්න පුළුවන්. චිකන් එක හරි සෝස් එක හරි දැන් මම ඊළඟට මේ මොසරෙල්ලා චීස් තමයි ග්‍රේට් කරගන්නේ. ඔයාලා දන්නවනේ සාමාන්‍යයෙන් අපි පීසා වලට දාන්නේ මොසරෙල්ලා චීස්. මොකද මොසරෙල්ලා චීස් එක තමයි හොඳට බේක් වෙද්දී ස්ට්‍රෙචි වෙලා අර කඩෙන් පීසා ගන්නවා වගේම ලස්සනට රසට තියෙන්නේ. දැන් ඔන්න ගෙදර කට්ටිය බලාගෙන ඉන්නවා පීසා කන්න. දැන් ඉතින් මේ ටට්ටක් ගාලා පළවෙනි පීස් එක හදාගන්න බැලුවේ. දැන් පීස් එක හදන්න ඩෝ එක අපි ඉස්සර නම් මේ තුනී කරගන්නේ අර අපේ මේ රෝලින් පින් එකෙන්නේ. නමුත් දැන් එහෙම කරන්න එපා. මම මේ වෙන ක්‍රමයක් හොයාගත්තා. ඊළඟ කැලේදී මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒක කරගන්නේ කියලා. ෆිලින් එක ඔයාලට කැමති විදිහකට දාගන්න පුළුවන්. මොසරෙල්ලා චීස් නම් ගොඩාක් වැටෙන තරමට තමයි ගොඩාක් රසට තියෙන්නේ. අර කඩේ වගේම රසට තියෙනවා. හොඳට චීස් දාගත්තාම මීටත් වඩා දාගන්න පුළුවන් චීස්. oven එක ප්‍රීහීට් කරන්න ඕනේ. මගේ oven එකේ නම් සාමාන්‍ය සෙල්සියස් අංශක 200ට පැය භාගයක් විතර තමයි පීසා එක බේක් වෙන්න දාලා තියෙන්නේ. ඔයාගේ oven එකේ ගයිඩ්ලයින් එකේ සමහර විට ඇති බේක් වෙන ප්‍රමාණය කාලය. එහෙම නැත්නම් සාමාන්‍ය සෙල්සියස් අංශක 200ට විනාඩි 25ක් 30ක් විතර බේක් කරගන්න තියෙන්නේ. පළවෙනි පීසා එකේ ඉතින් දැන් කට්ටියම ගන්න බලාගෙන ඉන්නේ. ඒක නිසා මන්ට වීඩියෝ එකක්වත් හරියට ගන්න බැරි වුණා. ඔන්න ටට්ටක් ගාලා මේ එක කෑවා. එක කාලා තේකුත් බිව්වා. ඊට පස්සේ ඉතුරු පීසා ටික හිමීට හදාගෙන කන්න තමයි දැන් මේ හදන්නේ. මම අර කිව්වේ ඔයාලට ඩෝ එක නීට් කරන්න එපායි කියලා රෝලින් පින් එකෙන් මේ වගේ අතින් අරගෙන මේක අතින් මේ වගේ අතින් මේක හදාගන්න තියෙන්නේ. මේ පිටි දාන වැඩේ නම් ගොඩාක්ම සාර්ථක නෑ. වඩාත් හොඳයි මේකට පාර්ච්මන්ට් පේපර් එකක් දාන එක. මේ වගේ අතින් මේක මේවා කරගන්න. එතකොට තමයි හොඳ ගානට එන්නේ. එජස් වලට හරියට හදාගන්න පුළුවන්. දැන් මම අර රෝලින් පින් එකකින් තුනී කරපු නැති නිසා මේක එජස් හරි ලස්සනට එන්නේ නැහැ පීසා එකේ. මේ ඉතින් ප්‍රෑෂර් යන්නේ අපිට රසට කන්න ඕනේ ලස්සන කෙසේ වෙතත්. පීසා සෝස් එක හොඳට දාගන්න. එතකොට තමයි රස.
ඔයාලා දැකලා තියෙනව නේද කීල්ස් එකේ එහෙම සාමාන්‍යයෙන් ඔය අපිට ගෙදර ගෙනල්ලා බේක් කරගන්න පුළුවන් විදිහට පීසා තියෙනවා. දැන් මම පීසා 3ක් හදන නිසා ඇතරම දෙකකින් මගේ වැඩේ ප්‍රමාණවත් වුණා. අපේ කට්ටිය කෑවා 2ක් ඇති වුණා. ඉතින් ඒක නිසා මම හිතුවා එකක් ෆ්‍රිජ් එකට දාලා ඊළඟ දවසේ පස්සේ හවස තේබුරුකට වගේ කන්න ගන්නවා කියලා. ඒකට මම කරන්නේ මුලින්ම පීසා බන් එක හදලා ඒක මම බේක් කරගන්නවා. විනාඩි 10ක් විතර හොඳට බේක් කරගන්නවා. දැන් මේ එහෙම බේක් කරගත්ත පීසා මේ ඩෝ එකක් තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මේකට ටොපින් එක දාගන්නවා. පීසා ටොපින් එක අපිට කැමති විදිහට දාගන්න තියෙන්නේ. පීසා ටොපින් එක දාලා ඉවර වෙලා මේක හොඳට මේ ක්ලින් ෆිල්ම් එකකින් ඔතලා මේක මේ ෆ්‍රිජ් එකට දාගන්න තියෙන්නේ. ගොඩක් දවසකින් පාවිච්චි ගන්න ඕන නම් ෆ්‍රීසර් එකේ තියන්න. එහෙම නැත්නම් දවස් දෙකකින් වගේ ගන්න ඕන නම් ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ තියන්න. සාමාන්‍ය කොටසේ තියලා ඔය තේ එකක් බොනකොට වගේ ආයෙ බේක් කරලා ගන්න විනාඩි 10ක් විතර. එතකොට හොඳට එනවා මේක. ඉතින් ඔය විදිහට කරන්නත් පුළුවන් ඔයාට ඕන නම්. මම එකක් ඒ විදිහට කරගන්නවා. මොකද මට දැන් පීසා එකක් වැඩි. ඒක මම හෙට කන්න ගන්නවා. ඒක නිසා ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ තමයි තියන්නේ. ඔන්න ඊළඟ දවසේ හවස ටී ටයිම් වලට කනිෂ්කත් මතක් කරා පීසා එකක් තියෙනවා කමු නේද කියලා. ඉතින් දැන් මම පීසා එක බේක් කරගෙන ඒකත් එක්ක තේ එකක් බොන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මම අරවට කිව්වේ මම ෆ්‍රිජ් එකට දාගන්නවා කියලා. ඒක තමයි මම මේ ගන්නෙ. ඒක අරගෙන සාමාන්‍ය විනාඩි 10ක් විතර බේක් කරගත්තාම හොඳටම ප්‍රමාණවත්. දැන් මේ තියෙන්නේ එහෙම බේක් කරගත්ත පීසා එක බලන්නකෝ අර පරණ විදිහටම තියෙනවා මුකුත්ම වෙන්නේ නැහැ. ඉතින් ඔය වගේ පොඩි පොඩි ට්‍රික්ස් තියෙනවා. ඉතින් ඔන්න අදත් වීඩියෝ එක නිමා කරන්න වෙලාව ඇවිල්ලා මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මේ වගේ වෙනස් වීඩියෝ එකක් කරගෙන ආව හම්බ වෙන ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්.